මීඩියම් වෙන්න එපා. වාව්. එන්න. මං YouTube video එකක් කරන්න කියලා මේ පොඩි යාළුවෝ වගේක් එකතු කරගත්තා මේ මගේ යාළුවෝ නෙමෙයි මං මේ අර දන්නේ නෑ අපි බැච් එක ලයික් කරන්න. මේ මතක ඇතුව සරස. මතක ඇතුව කියන කෑලි කියන්න ඕන. කියන කෑලි මතක මතක ඇතුව කියන්න ඕන. හායි. අයියා ගන්නකෝ. කියන්න. හායි. Hello everyone. ඉතින් ඔයාලට කොහොමද? මං ගොඩාක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් as usual අපි හැම එකේ වගේම වැලන්ටයින්ස් ඩේ එකට මේ වගේ ගිෆ්ට්ස් එක්ස්චේන්ජ් කරගන්නවා. ඉතින් අපි අපේ වැලන්ටයින්ස් ඩේ එක හරිම ලස්සනට සෙලිබ්‍රේට් කරන්නේ මෙහෙම තමයි. අපි ඇත්තටම මේක ලේට් සෙලිබ්‍රේෂන් එකක්. මොකද අපි මේක රෙකෝඩ් කරනකොට මාර්ච් වගේ වුණා. අපිට ලොකු වැකේෂන් එකක් තිබ්බා. ඒකෙන් පස්සේ තමයි අපි මීට් වුණේ. මට තිබ්බේ ක්ලියර් ෆයිල්ස් ගේන්න. ඉතින් මං ගෙනාවා ක්ලියර් ෆයිල්ස් හැමෝටම. මට තිබුණේ හෙයාර් ක්ලිප්ස් ගේන්න. ඉතින් මං හැමෝටම හෙයාර් ක්ලිප්ස් ගෙනාවා. මට තිබුණේ හැමෝටම ඉයරින්ග්ස් ගේන්න. මං හිතුවේ හැමෝටම ඉයරින්ග්ස් ගෙනාවා. මට තිබ්බේ හැමෝටම කී ටැග්ස් ගේන්න. ඉතින් මං කී ටැග්ස් ගෙනාවා. මට තිබ්බේ හැමෝටම හෙයාර් පින්ස් ගේන්න. මං හැමෝටම හෙයාර් පින්ස් ගෙනාවා. අපි දැන් මේවා එක්ස්චේන්ජ් කරගන්න තමයි යන්නේ. ඉතින් මේක තමයි අපේ ෆයිනල් ඉයර් එක. එතකොට අපිට තව යුනි එන්න තියෙන්නේ මාස ගාණක් වගේ. ඉතින් ඔය විදිහට තමයි අපි අපේ ගෙනාපු ගිෆ්ට් ඔක්කොම එක්ස්චේන්ජ් කරගත්තේ. මට හම්බුණා ලස්සන ඉයරින්ග්ස් දෙකකුයි, කී ටැග් එකකුයි, හෙයාර් ක්ලිප්ස් වගේකුයි. ඉතින් මං ගෙනාපු ගිෆ්ට් ඔක්කොමත් එයාලට දුන්නා. ඒ කියන්නේ අපි ඒ වගේ ලියලා තිබුණේ එක අයිටම් එකක්. ඒ කියන්නේ හැමෝම ඒ ගානෙන් අපි පස් දෙනාටම ගේන්න ඕනේ. ඉතින් ඔහොම තමයි. මම හුඟ දවසකින් වීඩියෝස් මුකුත් ගෙනාවු නැති නිසා ඔයාලා පල්ලෙහායින් කමෙන්ට් කරගෙන යන්න මම ඊළඟට ගේන්න ඕනේ මොන වගේ වීඩියෝ එකක්ද කියලා. ඉතින් thank you so much guys. අපේ මිනි ව්ලොග් එක අන්තිම වෙනකම් බැලුවට අනිවාර්යෙන්ම පල්ලෙහායින් කමෙන්ට් කරගෙන යන්න අපි ඊළඟට ගේන්න ඕනේ මොන වගේ වීඩියෝ එකක්ද කියලා. Thank you for watching. Love you all. Bye.